Hello everyone. Let's learn this pattern today. අපිට කිව්වා එළියට වෙලා ඉන්න කියලා. අපිට කිව්වා එළියට යන්න එපා කියලා. මට කිව්වා ගෙදර ඉඳන් වැඩ කරන්න කියලා. ජනාධිපතිතුමාටයි අගමැතිතුමාටයි කිව්වා ඉල්ලාස් වෙන්න කියලා. මෙන්න මෙවැනි වාක්‍ය හරියටම කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලායි මේ පාඩමෙන් ඔයාට කියලා දෙන්නේ. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටීමෙන් ඔයාට මේ සියල්ලම හොඳින් ග්‍රහණය කරගන්න හැකියාව තියෙනවා. මුලින්ම ඔයා කරන්න ඕනේ මෙන්න මේ කියන කොටස ඉංග්‍රීසියෙන් කියන්න පුරුදු වෙන එක. මට කිව්වා I was asked. අපිට කිව්වා we were asked. ඔයාට කිව්වා ඔබට කිව්වා you were asked. ඒගොල්ලන්ට කිව්වා they were asked. ඔහුට කිව්වා he was asked. ඇයට කිව්වා she was asked. මුලින්ම මේක පාඩම් කරගන්න. ඉන් අනතුරුව මෙන්න මේ විදිහේ වාක්‍ය හදන්න පුළුවන්. මට කිව්වා එළියට යන්න කියලා. I was asked to go out. I was asked to go out. මට කිව්වා එළියට යන්න එපායි කියලා. එතකොට අපි to go not to go about පත් කරනවා. එහෙම නැතුව අපි don't go කියලා පාවිච්චි කරන්නේ නැහැ වාක්‍යයක් මැද. I was asked not to go out. මට එළියට යන්න එපයි කියලා කිව්වා. I was asked not to go out. අපිට කිව්වා කෑ ගහන්න එපයි කියලා. We were asked not to shout. We were asked not to shout. අපිට කිව්වා කාටවත් කියන්න එපා කියලා. We were asked not to tell anyone. We were asked not to tell anyone. මට කිව්වා ගෙදර ඉඳන් වැඩ කරන්න කියලා. I was asked to work from home. I was asked to work from home. මට කිව්වා ගෙදර ඉඳන් වැඩ කරන්න කියලා. I was asked to work from home. She was asked not to be late. Or else, when speaking, you can say get late instead of be. She was asked not to get late. ඇයට පරක්කු වෙන්න එපයි කියලා කිව්වා. She was asked not to get late. They were asked to come on time. ඒගොල්ලන්ට කිව්වා වෙලාවට එන්න කියලා. They were asked to come on time. I was asked to be silent. මට කිව්වා නිශ්ශබ්ද වෙන්න කියලා. I was asked to be silent. I was asked to be a good child. මට කිව්වා හොඳ ළමෙක් වෙන්න කියලා. I was asked to be a good child. I was asked not to be stubborn. Stubborn මුරණ්ඩු. I was asked not to be stubborn. මට කිව්වා මුරණ්ඩු වෙන්න එපයි කියලා. I was asked not to be stubborn. The president and the prime minister were asked to resign. ජනාධිපතිතුමාටයි අගමැතිතුමාටයි කිව්වා ඉල්ලාස් වෙන්න කියලා. මෙන්න මේ විදිහට හොඳින් ඉංග්‍රීසි ඉගෙන ගන්න සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. සියලු ව්‍යාකරණ සමග ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙන්න පුහුණු වෙන්න අවශ්‍ය නම් මෙන්න මේකට සවන් දෙන්නත් අමතක කරන්න එපා. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා online classes ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන.
සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳු ගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.